හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් ඉතින් මම ෂැඩෝ වෙනද වගේම අදත් ඇවිත් ඉන්නවා සුපිරිම සුපිරි අලුත්ම අලුත් වීඩියෝ එකකින්. ඉතින් මචං ගොඩ කාලෙක තමයි මචං සුපිරි වීඩියෝ එකක් ගේන්නේ හරිද? ඉතින් මචං ඉතින් අද මම ඔයාලට ගෙන තියෙන්නේ සුපිරිම සුපිරි සර්වර් එකක් හරිද? සර්වර් මොකද්ද කියලා ඇහුවොත් ඉතින් මචං මෙලෝ MC network server එක තමයි ඉතින් අද ගෙන තියෙන්නේ. මචං මේක ඩෝනට් SMP එකට සමානව හදලා තියෙන්නේ මචං හරිද? ඒ කියන්නේ මචං ඩෝනට් SMP එක වගේම හරිද? ඩෝනට් SMP lobby එක තියෙන මචං මේක මේන් ලොබි එක. ස්පෝන් එක තියෙන බොයිස් ඩෝනට් SMP එකේ ලොබි එක තියෙනවා. ඉතින් අපි සර්වයිවල් එකට ගිහින් බලමු. හරි බයි ඉතින් මේ කියන්න වෙලා දෙයක් තියෙනවා. ඉතින් මචං මම මේක වීඩියෝ කරාට පස්සේ තමයි මචං වොයිස් ඇඩ් කරන්න මේකට. ඉතින් මම ඔයාලට පෙන්නන පොඩ්ඩක් ගහක් තියෙන කපලා බලන්න ස්පීඩ් හරිද? මාර ස්පීඩ් එකක් තියෙන්නේ. ඉන්ටර්නෙට් ස්පීඩ් එක මාර ස්පීඩ් එකක් තියෙන්නේ හරිද? ලැග් මුකුත් නෑ. පොඩ්ඩක් ලැග් වෙයි ෆෝන් එක. මොකද්ද මේ මොකද මගේ ෆෝන් එක පොඩ්ඩක් ලැග් හරිද? ඔන්න අදි මං ගිහින් පෙන්නන්න ඉතින් ස්පෝන් එකට ඔක ස්ලෑෂ් ස්පෝන් කියලා ගහලා ඔයගොල්ලෝ ඔක බලන්න පුළුවන් ඉතින් ස්පෝන් කියලා තියෙනවා. ඔන්න ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ මූව් වෙන්න එපා. තප්පර 5ක් ඇතුළත ඔයගොල්ලෝ ස්පෝන් එකට යනවා. ඔන්න බලන්න ඉතින් කෙලින්ම මචං ඩෝනට් SMP එකම තමයි හරිද? ආයෙ වෙනසක් නෑ මචං හරිද? මෙලොව සර්වර් IP විතර මචං වෙනසක් තියෙන ඩෝනට් SMP ම තමයි මචං හරිද? සුපිරියට මචං හදලා තියෙන මචං IP එක මචං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඒ වගේම මතක් කරනවා මෙලෝ SMP එකේ Discord channel එකටත් ඔයගොල්ලෝ join වෙන්න. ඉවෙන්ට් තියෙනවා Discord channel එකේ. අපි කියන්නේ සර්වර් එකේ ඉවෙන්ට් තියෙනවා. අපි ඔයගොල්ලන්ට පොඩිම පොඩි මිලකට ඔයගොල්ලන්ට කියන්නේ සර්වර් එකට ස්ටාර්ට් කිට් එක වෙනුවට ඔයගොල්ලන්ට නෙදරයිට් කිට් එහෙම ගන්න පුළුවන් ඔයගොල්ලන්ට පොඩි පොඩි මිලකට. ඉතින් ඒක Discord channel එකට join වෙලා ඔයගොල්ලෝ ඒක ඔයගොල්ලන්ට බයි කරගන්න පුළුවන්. ඉතින් අපි ඩෝනට් SMP එකේ වගේම මචං ලොබි එකේ උඩට ගියම මචං ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඔයගොල්ලන් මෙන්න මෙතන RTP මචං හරිද? ඉතින් ඔයගොල්ලන්ට රැන්ඩම් RTP වෙන්න පුළුවන්. ඉතින් මචං ඔයගොල්ලෝ බලා ගන්න මෙතන තියෙන overworld end nether බලා ගන්න පුළුවන්. ඔතන NPC ලා තුන් දෙනාගෙන්ම ඔයගොල්ලන්ට RTP වෙන්න පුළුවන්. ආයෙ මං දැක්කම මචං ඩෝනට් SMP ම තමයි මචං හරිද? ඉතින් ඔයගොල්ලන්ට මෙතන මචං ස්ලෑෂ් සෙල් කියලා ගහලා ඔයගොල්ලන්ගේ අයිටම් සේල් කරන්න පුළුවන් මචං. ටොප් කිල් බලන්න පුළුවන්, ෂාඩ් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මචං, ප්ලේ ටයිම් බලලා තියෙනවා. ඔය වගේම ටීම් එකක් ඔයගොල්ලන්ට හදන්නත් පුළුවන්. ගණන් ගන්න එපා මචං හරිද? පොඩ්ඩක් ඉතින් ෆෝන් එක ලැග් මචං හරිද? දැක්කම මචං පොඩ්ඩක් ෆෝන් එක පොඩ්ඩක් ලැග් හරිද මචං? ඔය පැත්තේ ෂොප් එකට මචං ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඉස්සරහ NPC කෙනෙක් ඉන්නවා, ඩෝනට් තමයි මචං ඉන්නේ ගැම්මටම. එතන ක්ලික් කරාට පස්සේ මචං බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට ඔය කියලා කියන ඔයගොල්ලන්ට PvP කරන්න මචං ක්‍රිස්ටල් එක මෙතනින් බයි කරන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට ස්ටික් එක කරන් පෙන්නන්න. ඉතින් දැක්කම මචං ගැම්මට ඉතින් මචං බයි කරන්න පුළුවන් හරිද? ඉතින් හංග බය එක මගේ බෑලා තියෙන. ඉතින් මං කාලා පෙන්නන්න මචං ගැම්මටම ඕක. මේ පොඩ ලැග් හරිද? පොඩ ගණන් ගන්න පොඩ ලැග්. ඉතින් දන්නේ නැද්ද අපි ඉතින් පොඩ්ඩක් ඉතින් ෆෝන් එක පොඩ ලැග් හරිද? ගණන් ගන්න එපා. හරි මචං ඉතින් මතක් කරා මචං චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න ගැම්මටම ගිහිල්ලා ඉතින්. ඉතින් අපි ආයෙ ස්පෝන් එකට ගිහින් බලමු. දැක්කම නම් ආයෙ මචං ඩෝනට් SMP එක තමයි මචං හරිද? ආයෙ කිසිම අඩුපාඩුවක් නෑ මචං. ඉතින් ඕක බලාගන්න ඉතින් IP එක ඉතින් ඔතනද මම ඔයගොල්ලන්ට පෙන්නනවා. ඔයගොල්ලන්ට බලා ගන්න මෙලෝ network MCC dot LK කියලා ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ස්ලෑෂ් RTP වෙන්න පුළුවන්, ස්ලෑෂ් සෙල් ගහන්න පුළුවන්, ස්ලෑෂ් AH කාවක ඔයගොල්ලන්ට බඩු සේල් කරගන්න පුළුවන්, නැත්නම් අනිත් කට්ටිය දාලා තියෙන බඩු ඔයගොල්ලන්ට බයි කරන්න පුළුවන්. ඉතින් මචං ඔන්න ඔය විදිහට මචං සර්වර් එක ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ. ඉතින් මචං එන්ජොයි කරන්න පුළුවන් ඔයගොල්ලෝ ෆන් සුපිරි ෆන් එකක් ගන්න පුළුවන් මචං හරි ඉතින්. ඉතින් මං ආදර ගිහින් එන්නම් මචං. ඉතින් වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාලා අමතක නොකර මචං වීඩියෝ සබ්ස්ක්‍රයිබ් කරන්න ලයික් කරන්න ඕන. ඉතින් මං අද ගිහින් එන්නම්. මම මයිනර් ෂැඩෝ..